හිමි දොර අරින්, දොර අරින්න අල්මා, දොර අරින් සුදු නෝනා මේ දොර අරින්න. ඉතින් දිමි අරින්න දොර. මං නම් දන්නේ නෑ, මට නම් බෑ දොර අරින්න. දිමි අරින්න දොර, දොර අරින්. ආ හරියට හරි සුදු පුතා දොර අරින්න දන්නවනේ. ඈ සෙකන්ඩ් චාන්ස් කොහෙන්ද මේ මල කූලම? ඈ යකෝ උඹලා මේ අපි නැති වෙලාවෙත් ගෙවල් ඇතුලේනේ බලද්දි. ඈ ඔව් මාළු මිරිස් තියෙනවා කනවද? මාළු මිරිසුයි අමු මිරිසුයි තියෙනවා. දෙකෙන් මොකක්ද ආස කන්නේ? අමු මිරිස් කමු. ඈ හොඳට හොඳයි, ඇඟටත් හොඳයි. උඹත් ඉතින් අමු මිරිස් කරනවා වගේනේ. කෑම ගානට ගැලපෙනවා. අමු මිරිස් කාවා. අර කළු මානේ උඹට නම් වම්බටු ගෙනාවා. සයිස් එකේ හැටියට. ඔව් ඉන්නවා පැලිලා පැලිලා නිකන් තෝසෙ කාපු මොකාද වගේ බං. උඹ යාපනයට හරියන්නේ. යාපනයට යවනොත් අපි ඔක්කොම අල්ලව. හරියන්නේ නෑ උඹලා ඔක්කොමලා තියෙන්නේ ටැමිල් මික්ස් එකක් තියෙන්නේ එන එන විදියට. ඒයි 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 ඔය මොකද කරන්නේ ජෝතිපාල? ආ දැක්කනේ දැක්කනේ ටක් ගාලා ඇංගුණා.